Hi guys, mama Oshadi Himasha. Ada mama පොඩ්ඩක් එළියට යන්න හදන්නේ. ඉතින් මම අද ඔයාලට පෙන්වන්න හදන්නේ මගේ simple makeup එක මම කොහොමද දාගන්නේ කියලා. ඊට කලින් පුංචි දෙයක් තියෙනවා ඔයාලට කරන්න. Hello ladies YouTube channel එක subscribe කරන්න. ඉතින් අපි මුලින්ම බලමු day cream එක apply කරගෙන ඊට පස්සේ අපි යමු අපේ makeup එකට. හරි. දැන් අපි බලමු කොහොමද simple makeup එක දාගන්නේ කියලා. Okay. මුලින්ම මම use කරන්නේ මගේ බේස් එක මම බේස් එක ගොඩාක් යූස් කරන්නේ නැහැ සිම්පල් මේකප් එකක් දාද්දි පොඩි බේස් එකක් තමයි යූස් කරන්නේ සාමාන්‍යයෙන් මම හෙවි මේකප් එකක් දානවා නම් මුලින්ම මම බේස් එක යූස් කරන්නේ නැහැ මුලින්ම මම use කරන්න පුරුදු වෙලා තියෙන්නේ eye shadows මොකද ගොඩක් වෙලාවට තද කලර්ස් වලට යනවා නම් eye shadows දාද්දී බේස් එක අපි මුලින්ම දැම්මොත් eye shadows මුළු මූණෙම ගෑවෙන්න බලනවා. ඉතින් simple makeup එකක් දාන්න නිසා මුලින්ම මම බේස් එක දාගන්නවා. හරි. දැන් මම බේස් එක දාගෙන ඉවරයි. ඊට පස්සේ යනවා eye shadows වලට simple makeup එකක් දාන්නේ ඒ නිසා මම ලොකුවට colors වලට යන්නේ නැහැ nude colors වලට තමයි මම ගොඩක් ආස ඒ නිසා අපි එක color එකක් විතරක් eye shadows විදියට දාගන්නවා බලමු blusher එක මම මේකප් වල ආසම දේ තමයි blusher එක මම සාමාන්‍යයෙන් blusher වලට brownish color වලට යන්නේ නැහැ මම ආසයි pinkish color එකට මේ කම්බු දෙපැත්තේ simple makeup එකක් දාලා මූණ කට් කරන්න යන්නේ නැහැ කම්බු දෙපැත්තේ පොඩ්ඩක් pink color එක touch කරගන්නවා විතරයි pink color එක දැම්මම මූණට හරි අමුතු fresh look එකක් එනවා. මම පොඩ්ඩක් පුරුදු වෙලා තියෙනවා මගේ මේ jaw lines වලින් කට් කරන්න. නැත්නම් මගේ මූණ ටිකක් මහතට මට පේනවා. ඊට පස්සේ අපි බලමු eyebrows. simple makeup එකක් දාන්න නිසා eyebrows එක මම ලොකුවට highlight කරන්න යන්නේ නැහැ. තියලා eyebrow එක පොඩ්ඩක් උඩින් ඇඳ ගන්නවා. Okay. ඊට පස්සේ අපි powder කරගමු. වගේ එක ඇතුව බෙල්ලත් පවුඩර් කරගන්න නැත්නම් මූණ එක පාටක් බෙල්ල එක පාටක් කියලා highlight වෙනවා. පස්සේ අපිට පුළුවන් lipstick එක. මම simple makeup එකක් දාන්න නිසා ලොකු color එකකට යන්නේ නැහැ. pink color එකක් තමයි use කරන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා mascara එක.
ආසම දේ තමයි මස්කාරා එක. ඉතින් සිම්පල් මේකප් එකක් දැම්මත් මම මස්කාරා එක නම් ටිකක් වැඩිපුර ඇප්ලයි කරනවා. හරි. ඊපස්සේ අපිට පුළුවන් පොඩ්ඩක් highlight කරගන්න. ඕකේ. මේක තමයි මගේ සිම්පල් මේකප් එක. විදියට තමයි මම්මගේ day to day මේකප් එක දාගන්නේ. ඉතින් මේ මේකප් එක වෙනස් වෙනවා ෂූට් එකකට නම් තව විදියක් වෙනවා. නැත්නම් ඊවිනිං ෆන්ක්ෂන් එකකට නම් මේ මේකප් එක තව ටිකක් වැඩි වෙනවා. ඉතින් ඔයාලටත් මේ වගේ වීඩියෝස් තව තවත් බලන්න ඕන නම් Hello Ladies එක එකතු වෙන්න. Bye.